ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන මෙම සර්වපාක්ෂික හමුවට කථානායකවරයාට අග්‍රාමාත්‍යවරයාට විපක්ෂ නායකවරයාට මෙන්ම හිටපු ජනාධිපතිවරුන් වන මහින්ද රාජපක්ෂ සහ මෛත්‍රීපාල සිරිසේන මහත්වරුන්ටද ද්‍රවිඩ ජාතික සන්ධානයේ නායක අර සම්බන්ධයෙන් ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක යන මහත්වරු ඇතුළු පාර්ලිමේන්තු නියෝජනය කරන සියලුම පක්ෂ නායකින්ට ආරාධනා කර තිබෙනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා තුරේට පත්වීමෙන් පසු 2022 දෙසැම්බර් 13 වනදා කඳවන ලද පක්ෂ නායක හමුවේදී සාකච්ඡා වූ සංහිඳියාව වැඩිදියුණු කිරීමේ වැඩපිළිවෙල පිළිබඳව එහිදී වැඩිදුරටත් සාකච්ඡා කරනු ඇති අතර ඒ පිළිබඳ පක්ෂ නායකින්ගේ එකගතාවක් ඇතිකර ගැනීමටද නියමිතයි. ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. News First ජනතාව සමඟ.